එන්න ස්පයිඩර්මෑන් ෆෑන්ස්ලාට තෑග්ගක් දෙන්න. මේ හරියට මේ වීකෙන්ඩ් එක ඉවර වුණාට පස්සේ පළවෙනි සති අන්තයේ ඉවර වෙනකොට ස්පයිඩර්මෑන් ෆිල්ම් එක කොච්චර හම්බ කරනවද කියලා හින්ට් එකකුත් මං දෙන්නම්. හම්බ කරනවද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. 5 දෙනෙක්ට මෙන්න මේ අයිටම් එකෙන් ගිෆ්ට් පහක්, මේ පොඩි ගිෆ්ට් පහක් ගෙදරට එවන්නම්. ඉතින් හින්ට් එකක් දෙන්නම්. ඩොලර් මිලියන 800 පන්නනවා කියලා තමයි ප්‍රෙඩික්ට් කරලා තියෙන්නේ. ඉතින් මේක සෙකන්ඩ් වෙන්නේ මට මතක විදිහට ඉන්ෆිනිටි වෝ එකට හරි එන්ඩ් ගේම් එකට ඔය විතරයි. ඉතින් බලමු සමහරු කියන 1 බිලියන් යයි කියලාත් පළවෙනි වීකෙන්ඩ් එක මේ යන විදිහට. ඉතින් අද සිකුරාදා මේ සෙනසුරාදා උදේ වෙනකොට මේ වීඩියෝ එක වගේ වැටෙයි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා සෙනසුරාදා උදේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න, ගිෆ්ට් එකක් එවන්න. මෙන්න මේ ස්පයිඩර්මෑන් ගිෆ්ට් එකක් ඔයාලට හම්බෙන්නේ. හරියටම කමෙන්ට් එකක් දාගෙන යන්න. ස්පයිඩර්මෑන් ෆිල්ම් එක පළවෙනි වීකෙන්ඩ් එක ඉවර වෙනකොට කොච්චර බොක්ස් ඔෆිස් ආදායමක් ලෝකෙ වටේම අරගෙන තියෙයිද කියලා. ඉතින් හින්ට් එක තමයි අනිවාර්යයෙන් ඩොලර් මිලියන 800කට එහා යනවා කියලා තමයි ප්‍රෙඩික්ට් කරලා තියෙන්නේ.